Welcome to my channel. අද මම අරගෙන ආවා කෙලවල්ලු මාළුවක් ගෙදරදී රසට කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපි බලමු. මිරිස් කුඩු මේස හැඳි 3ක් අරගෙන තියෙනවා. බෙදපු 3-5 කුඩු. 3-5 කුඩු. උළුහාල්, ගම්මිරිස් කුඩු. කහ කුඩු, අබතේ හැඳි භාගයක්, කපාගත්තු ලුණු ගෙඩියක්, අවමිරිස් කරලක්, සුදු ලුණු බික් 3ක්, කරපිංච රම්ප, ගොරක බික් 2ක්, කුරුඳු පොතු, කරදම කරාමු නැටි. ඉතින් මම මේ විදිහට මාළු ටික හොදලා අරගෙන තියෙනවා. මේකට මම ලුණු ටිකක් දා ගන්නවා. ගම්මිරිස් කුඩු තේ හැන්දක්, කහ කුඩු තේ හැන්දක් මේ විදිහට දාලා මේ ටික අනා ගන්න ඕන. හොඳින් මාළු කෑලි වල ගෑවෙන්න හොඳින් අනා ගන්න. ඊට පස්සේ මම මේක පැයක් තියනවා ෆ්‍රිජ් එකේ දාලා සාමාන්‍ය කොටසේ දා ගන්න ඕන. දැන් මම ගොරක කෑලි දෙක දාගෙන කොටා ගන්නවා. සුදු ලුණු බික් 3ක්, කරදම කරාමු නැටි මේ ටික දාලා මම මේ විදිහට චොප් කර ගන්නවා. දැන් හොඳින් චොප් වෙලා තියෙනවා. මම වරන්ත ලිපේ තියාගෙන තියෙන්නේ. ඒකට මම තෙල් මේස හැඳි 2ක් දා ගන්නවා. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ මම අබ ටික දා ගන්නවා. අබ ටික පොඳින් පුපුරන්න ඕන. ඊට පස්සේ මම කපාගත්ත ලුණු ටික දා ගන්නවා. ඒ ටිකත් හොඳින් රන්වන් පාට වෙන්න ඕන. මම කරපිංච ටික දාගත්තා. මිරිස් ටිකක් දා ගන්නවා. රම්පා ටික. දැන් මේ විදිහට හොඳින් කලවම් කර ගන්නවා. ඊට පස්සේ මම 3-5 ටික දා ගන්නවා. මම තලාගත්ත සුදු ලුණු ටික දා ගන්නවා. ඒකත් දාලා මේ විදිහට හොඳින් කලවම් කර ගන්න ඕන. ඊට පස්සේ මම කුරුඳු පොතු ටික දාගත්තා. මේ විදිහට දාලා උඩින් තෙල් ටිකක් දා ගන්න ඕන. ඒකත් මේ විදිහට හොඳින් කලවම් කර ගන්න ඕන. ඊට පස්සේ මම වතුර කෝප්පයක් දා ගන්නවා. මම වතුර කෝප්පේ දාලා හොඳින් රත් වෙන්න තියා ගන්නවා. දැන් මේ වතුර ටික හොඳින් රත් වෙලා තියෙනවා. ඊට පස්සේ මම උළුහාල් තේන්දි කාලක් දා ගන්නවා. දැන් මම සීතකරණයේ තියලා අරගත්තු මාළු ටික මේකට දා ගන්නවා මේ විදිහට. දාලා මේ විදිහට හදා ගන්න ඕන. දැන් මේ විනාඩි 5කට පස්සේ දැන් මාළු එක හොඳින් තැම්බිලා තියෙන්නේ. ඔයගොල්ලන්ට ලුණු මදි කියලා හිතෙනවා නම් ලුණු ටිකක් නැවත දා ගන්න පුළුවන්. මට ටිකක් ලුණු මදි වගේ. මම ලුණු තේන්දි කාලක් දා ගන්නවා. ඊට පස්සේ මේක මද ගින්දරේ තියා ගන්න ඕන තව ටිකක් ලිපේ. මට ඇඹුල් වැඩි නිසා මම ගොරක් කෑල්ලක් අයින් කර ගන්නවා.
ඊපස්සේ මම ලිප වහ ගන්නවා. දැන් මේ ගම්මිරිස් කුට් ටිකක් මේකට ඉහ ගන්න ඕන. ඊට පස්සේ මේ විදිහට හොල්ලා ගන්න. දැන් මේ තියෙන්නේ මම උයාගත්ත මාළු කරිය. ඉතින් හරිම සුවඳක් එනවා. ඒ වගේම හරිම රසයි. ඕගොල්ලොත් මේ වගේ හදලා රස බලන්න. මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දෙන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඕගොල්ලන්ට සුබ දවසක්.